මේ සුදින් තියනකොට බඩු තියෙනවා අරගෙන. උයි. फ्रिज कस करना है फ्रिज कस कोल्ड कोल्ड क्या महादने जा रहे उड़ीन तियान कुत्ते थैंक यू देखिए ओ सॉरी अन्नी अम्मा ओ ये मोटा हिल्ला हदिला ඒක තමයි ක්ලීන් කරන්නේ මේ තියෙන්නේ අපේ ෆ්‍රිජ් එක. පේනවනේ හැටි. කාලයක් තිස්සේ මට ඕන වෙලා තිබුණා ෆ්‍රිජ් එක ඕගනයිස් කරගන්න. ඒත් ඕන කරන ඕගනයිසර්ස් ගණන් වැඩි නිසා තිබුණේ නැති නිසා මට ඒක කරන්න බැරි වුණා. අන්තිමට ටෙමු එකෙන් මට ඩොලර් 130කට ඔක්කොම ඕගනයිසර්ස් ගන්න පුළුවන් වුණ නිසා අද මම ෆ්‍රිජ් එක ඕගනයිස් කරන්නයි යන්නේ. මුලින්ම මම ඔක්කොම බඩු අස් කරලා ෆ්‍රිජ් එක ක්ලීන් කරා. ක්ලීන් කරාට පස්සේ මස් වර්ග, කිරි වර්ග සහ උයපු කෑම ඔක්කොම ආයේ ෆ්‍රිජ් එකටම දැම්මා. මොකද එළියේ තිබ්බොත් නරක වෙන්න පුළුවන් නිසා. ඕගනයිසර්ස් ටික ඔක්කොම මම කලින්ම හොදලා වේලලා තමයි තිබුණේ. මේ තියෙන්නේ මම ටෙමු එකෙන් ගත්ත ඕගනයිසර්ස් ටික. මුලින්ම මම මේ ගත්ත ඕගනයිසර්ස් ටික පෙන්නලා ඉන්නම්. මේක ෆ්‍රිජ් එකට විතරක්ම තියෙන එකක් නෙවෙයි. ඒත් මට හිතුණා මේකේ පොඩි සෙපරේටඩ් කම්පාර්ට්මන්ට්ස් තියෙන නිසා මීල් ප්‍රෙප් වලට ගැලපෙනවා කියලා. සැලඩ් වලට, ෆ්‍රයිඩ් රයිස් වලට, ෆ්‍රයිඩ් නූඩල්ස් වලට වගේ ඕනවන එළවලු කලින්ම කපලා මේ වගේ බොක්ස් එකක දාලා තියාගත්තාම හදන්නත් හරි ලේසියි. ඉතින් ඒ නිසා මම මේකෙන් දෙකක්ම අරගත්තා. මේකේ ලිඩ් එකේ මෙහෙම පොඩි කෑල්ලක් තියෙන නිසා ඒකෙන් හියුමිඩිටි එක වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම මේකේ මේ තියෙන කෑල්ලෙන් දෙකට වෙන් කරලා වර්ග දෙකක් මේකට දාන්නත් පුළුවන්. ඩ්‍රේන් බාස්කට් එකක් තියෙන නිසා පළතුරු වගේම පලා වර්ගත් ස්ටෝ කරන්න ලේසි. තැම්බෙන්නේ නැහැ. මේක නම් මම ගන්න ආසාවෙන්ම හිටපු එක. එග් කන්ටේනර් එක. අපි නිතරම බිත්තර කන නිසා මම ටිකක් ලොකු එකක්ම අරගත්තා. මේක පාන් වලටම හදපු එකක්. අපි ගන්නකොට පාන් ගෙඩි 2-3ක් ගන්න නිසා ඒකටත් මම කන්ටේනර්ස් දෙකක්ම ගත්තා. මේ බොක්ස් එක නම් චීස් දාන්නම හදපු එකක්. අපේ ගෙදර පොඩි අයට චීස් කේන නිසා ඒකත් නැතුවම බැරි එකක්. මේක කන්ටේනර්ස් 5ක පැක් එකක් විදිහට තමයි තිබුණේ. හැන්ඩල් එකකුත් ලිඩ් එකකුත් තියෙන නිසා එතිලීන් රිලීස් කරන එළවලු පළතුරු වර්ග දාන්න තමයි මම මේවා ගත්තේ. මේ සබන් පෙට්ටි වගේ තියෙන පොඩි ඒවා මම ගත්තේ යෝගට් දාන්න. මොකද අපේ ගෙදර පොඩි අයට නිතරම යෝගට් කියන නිසා මේවත් අනිවාර්යෙන්ම ඕන වෙන දේවල්. මුලින්ම මම ලේසිම ඒවයින් තමයි පටන් ගත්තේ. මං කිව්වනේ මම මේකට ආසයි කියලා. ඉතින් ඔන්න පළවෙනියටම බිත්තර ටික දාගන්න තමයි හදන්නේ. බලන්නකො මෙහෙම තියෙනකොට අර කාඩ්බෝඩ් පෙට්ටි ෆ්‍රිජ් එකේ ඇතුලේ තියනවට වැඩිය හරි ලස්සනයිනේ. ඔන්න දැන් පාන් ටික දාගන්නයි යන්නේ. මේ එක කන්ටේනර් එකකට පාන් ගෙඩි එකමාරක් විතර දාන්න පුළුවන්. පාන් ගෙඩි අර බෑග් එකේ තියනවට වැඩිය කොච්චර ලස්සනද මෙහෙම තියනකොට. අපේ පොඩි දෙන්න නිතරම යෝගට් කන නිසා මම ලොකු ටබ් එක තමයි අරගෙන එන්නේ. ඉතින් ඒක ගෙනාවම කන්න දෙන්න කලින් චුට්ටක් වෙලා එළිය තියන්න ඕනේ සීතල යන්න. ඉතින් ඒ නිසා මම හිතුවා මේ විදියට වෙන වෙනම බෙදලා තිබ්බහම මට එදා දවසට අවශ්‍ය කරන පෙට්ටි එකක් හෝ දෙකක් එළියෙන් තියලා කන්න දෙන එක ලේසි කියලා. මේක නම් මීල් පැක් වගේක්. ඒකේ අවශ්‍ය කරන සියලුම දේවල් 3-5 වල ඉඳන් කොම පැක් එකක් විදියට තමයි අපිට ලැබෙන්නේ. ඉතින් ඒ නිසා ඒ අවශ්‍ය කරන දේවල් ඔක්කොම එකට තියාගන්න ඕනේ. නැත්නම් පැටලෙන නිසා මංගාවේ තියෙන මීල් පැක් 3 මේ විදියට මම ග්ලාස් කන්ටේනර්ස් වලට දාලා වෙන් කරගත්තා. කලින් කිව්වා වගේම එතිලීන් හදන එළවලු පළතුරු ටික වෙන් කරගන්න තමයි මම මේ හදන්නේ. සමහර එළවලු පළතුරු වර්ග තියෙනවා. ඒවා ඉදෙද්දී එතිලීන් කියලා ගෑස් එකක් නිපදවනවා. උදාහරණයක් විදිහට අපිට ගන්න පුළුවන් ඇපල්, අලිගැට පේර, කෙසෙල්, පීච්, පෙයාස්,
තක්කාලි වගේ දේවල්. මේවා ඉදෙනකොට ඒ ගෑස් එක හදනවා. එතකොට ඒකත් එක්ක බ්‍රොකොලි, කියුකම්බර්, වම්බටු, මිදි, දෙහි, ලෙමන්, අඹ වගේ දේවල් තියලා තිබ්බොත් එහෙම ඒව ඉක්මනින් නරක් වෙන්න බලනවා. ඒ වගේම බලන්න ඕනේ හියුමිඩිටි එක වැඩි එළවලු මොනවද, හියුමිඩිටි එක අඩුවෙන් ඕන එළවලු මොනවද කියලා. මොකද හියුමිඩිටි එක අවශ්‍ය නැති ඒවලට ඕනවට වැඩිය හියුමිඩිටි එක තිබුණොත් එහෙම ඒවත් නරක් වෙන්න බලනවා. එළවලු පළතුරු වර්ග වඩා හොඳින් ක්ලීන් කරගන්න සහ ඒවලට පාවිච්චි කරලා තියෙන කෙමිකල්ස් වර්ග අයින් කරගන්න අපිට බේකින් සෝඩා පාවිච්චි කරන්න පුළුවන්. වතුර වලට බේකින් සෝඩා ටිකක් දාලා ඒකට මේ එළවලු පළතුරු වර්ග දාලා තිබ්බහම ඒ කෙමිකල්ස් අයින් වෙනවා කියලා කියනවා. ඊට පස්සේ ඒ වගේම පලා වර්ග සහ පළතුරු වර්ග තැලෙන්නේ නැතුව වතුර අයින් කරගන්න හොඳම ක්‍රමය තමයි මේ වගේ සැලඩ් ස්පිනර් එකක් පාවිච්චි කරන එක. ඔයාලට පේනවනේ සැලඩ් ස්පිනර් එකෙන් කොයිතරම් වතුර ටිකක් අයින් වෙනවද කියලා. කේල් ගොඩක් තියෙන නිසා මම ඒක වෙනම පෙට්ටි 3ක දාගන්න තමයි හිතාගෙන ඉන්නේ. එහෙම චූටියට කඩලා ඒ ටික වෙනම තියාගන්නවා සැලඩ් කනකොට සැලඩ්ස් වලට දාගන්න. ඒ වගේම කේල් උයන නිසා ඒ ටික මේ වගේ කඩදාසියක ඔතලා ෆ්‍රිජ් එකේ යට තියෙන බාස්කට් එකක් තියෙනවනේ හියුමිඩිටි චේම්බර් එකක්, අන්න ඒකේ දාලා තියාගන්න තමයි හදන්නේ. ඊළඟට මම අර කිව්වනේ සැලඩ් වලට, ෆ්‍රයිඩ් රයිස් වලට, ඒ වගේ දේවල් වලට මීල් ප්‍රෙප් කරලා තියාගන්නවා කියලා. ඉතින් මම මේ හදන්නේ එළවලු විතරක් නෙවෙයි, ඒකට අවශ්‍ය කරන ලූණු, කැප්සිකම් වගේ දේවලුත් කලින්ම කපලා තියාගන්න. මේ තියෙන්නේ මං කපාගත්ත ಜಾති. කැරට්, කැප්සිකම්, ලීක්ස්, ගෝවා, මිරිස්, ලෙටිව්ස් සහ ලූණු. ඉඟුරු ෆ්‍රිජ් එකේ දාලා තියෙනකොට මේ වගේ කොලයක ඔතලා දාලා තියාගන්න. එතකොට වැඩි කාලයක් තියාගන්න පුළුවන්. යෝගට් දාන්න ගෙනාපු කන්ටේනර්ස් ගොඩක් තියෙන නිසා මං ඒවම පාවිච්චි කරනවා. මේ කපල ඉතුරු වෙච්ච පොඩි ලූණු කෑලි, මිරිස්, තක්කාලි කෑලි වගේ දේවල් තියාගන්න. ඔන්න දැන් තමයි මම බටර්, චීස් සහ ඒ පොඩි දේවල් තියෙන කොටස ක්ලීන් කරගන්න හදන්නේ. චීස් දාන්න මම වෙනමම කන්ටේනර්ස් ගත්තනේ. ඉතින් ඒ නිසා ඒකේ එකකට චීස් ස්ලයිසර්ස් උත් අනිත් එකට චීස් වෙජස් උත් දාලා හදාගත්තා. ඒ වගේම ඩ්‍රයි කරපු පළතුරු වර්ගත් මම නිතරම පාවිච්චි වෙන හින්දා මේ වගේ ට්‍රාන්ස්පේරන්ට් පොඩි කෑම පෙට්ටි වලට තමයි ඒවා දාලා තියාගන්නේ. ඔන්න දැන් වෙලාව හරි ෆ්‍රිජ් එකට මේ ඔක්කොම කන්ටේනර්ස් ටික දාලා ලස්සනට හදාගන්න. මේ තියෙන්නේ මම එහෙම හදාගත්ත ෆ්‍රිජ් එක. බලන්න කොච්චර පිළිවෙලයිද කියලා. අද මගේ මේ වීඩියෝ එකත් එක්ක ඕගොල්ලන්ට පොඩි වාසියකුත් හම්බෙනවා. මේකේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙන ලින්ක් එක හරහා ඕගොල්ලෝ Temu app එක ඩවුන්ලෝඩ් කරොත් ඕගොල්ලන්ට පුළුවන් ෆ්‍රී තෑගි ගන්න. අද මම මේ පෙන්නන අයිටම්ස් ඔක්කොගෙම ලින්ක්ස් පහළ විස්තර දාලා තියෙනවා. ඒව හරහා ගියාම ඔයාලට පුළුවන් ඕනම ඕඩර් එකකට ෆ්‍රී shipping අරගන්න, 90 days free returns අරගන්නත්. ඉතින් එහෙනම් අදට ගිහින් එන්න. ආයෙමත් තව වීඩියෝ එකකින් හම්බෙමු.